හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් ඔන්න අදත් වීඩියෝ එකක් අරන් ආවිලා තියෙනවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ අද සාමාන්‍යයෙන් forex market එකක් ට්‍රෙන්ඩ් ලයින් එකක් පාවිච්චි කරලා ලේසියෙන්ම ඇනලයිස් කරගන්න පුළුවන් විදිහේ මෙතඩ් එකක්. මේක ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. මම මේක ගොඩාක් දුරට විස්තර කරන්න විග්‍රහ කරන්න යන්නේ නැහැ. සාමාන්‍යයෙන් ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳින විදිහ ඔයගොල්ලෝ දන්නවා. අප් ට්‍රෙන්ඩ් එකකදී සහ ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී කොහොමද දැනගන්නේ කියලා. ඉතින් ඒවා ගැන අමුතුවෙන් ආයේ අර ඒ කියන්නේ මුලින් ඉඳන් උගන්වන්න අවශ්‍ය නැහැ. මොකද එහෙම වුණොත් වීඩියෝ එක දික් වෙන හින්දා. ඉතින් මම මේ අද දාගෙන ඉන්නේ AUD USD මාකට් එක. ඔයාලට කැමති මාකට් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන්න ලේසි. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝගේ S2කට හුරු මාකට් එකක් පාවිච්චි කරන්න. S2කට හුරු මාකට් එකක් කියන්නේ සාමාන්‍යයෙන් දැන් අපි මේ එකම මාකට් එක ඒ කියන්නේ සාමාන්‍යයෙන් සතියක් දෙකක් සාමාන්‍යයෙන් මම ඒකයි අර හැම වෙලෙම කියන්නේ එකම මාකට් එක ට්‍රේඩ් කරන්න බලන්න කියලා. ඒ කියන්නේ ඕගොල්ලෝ පුරුදු වෙන කාලේ. ඊට පස්සේ ඕනේ මාකට් එකකට ගියාම ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් අවුරුද්දක් දෙකක් හොඳට මේක ඒ කියන්නේ පුරුදු වෙගෙන යද්දි ට්‍රේඩ් කරගෙන යද්දි ලොස් වෙනකොට ප්‍රොෆිට් කරනකොට ඕගොල්ලන්ට තේරෙනවා සාමාන්‍යයෙන් ඕගොල්ලන්ගේ S2කට තේරෙනවා මේ S2ෙන් දැක්කම තේරෙනවා ඕනෑම මාකට් එකකට ගියාම ඊළඟ මූව්මන්ට් එක මොන වගේ එකක් වෙයිද කියලා. සාමාන්‍යයෙන් ඒක අඩුම තරමේ 160ක්වත් ඕගොල්ලන්ට ඊළඟ මූවමන්ට් එක හරියටම කියන්න පුළුවන් විදිහේ ඇකියුරේට් එකක් ඕගොල්ලෝ හදාගන්න ඕනේ. ඒ සඳහා ඉතින් මාසෙන් දෙකෙන් දවසෙන් දෙකකින් කරන්න බෑ. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම අවුරුද්දක් දෙකක්වත් මේක හරියට ඒ කියන්නේ ට්‍රේඩ් කරන ගමන් ඕගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අන්න ඒකයි ඒ සඳහා ඔය ඩිමෝ account එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි ඕගොල්ලන්ට පුළුවන් ඒ කියන්නේ forex කරන අයට පුළුවන් ඕගොල්ලන්ට ඩිමෝ account එකක් හදාගන්න හදාගෙන ඒකේ ට්‍රේඩ් කරන්න පුළුවන් ඕගොල්ලන්ට ඒ කියන්නේ MT5 එකේ ඩිමෝ account එකක් හදාගෙන ඒකේ ඕගොල්ලන්ට ට්‍රේඩ් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් මාස 6ක් වල ඩිමෝ account එකේ ට්‍රේඩ් කරලා බලන්න අනිවාර්යෙන් stop loss TP ඒ දේවල් ටික හරියට තියාගන්න එතකොට stop loss තියද්දී ඒ කියන්නේ තමන්ගේ entry එක මේ හරිය තියනවා නම් ඒ කියන්නේ entry එක මෙතන නම් stop loss එක මෙහෙ තියලා TP එක මෙහෙ තියන්න එපා. එහෙම ට්‍රේඩ් කරන්නේ නැහැ. හැම වෙලෙම ට්‍රේඩ් කරද්දී ස්ටොප් ලොස් එක තියන්න ඉතාමත් අඩුවෙන්. දැන් මෙතන ගත්තොත් එහෙම ස්ටොප් ලොස් එක මේ එන්ට්‍රි එක මේක නම් ස්ටොප් ලොස් එක මේ හරියින් තියලා TP එක මෙන්න මේ හරියින්වත් තියන්න. අන්න ඒ විදිහට හැම වෙලෙම ට්‍රේඩ් කරන්න බලන්න. ඔය ඇඩ්වාන්ස් විදිහට මම ඔයාලට උගන්වන්නම්. දැන් අද ඉඳන් එක දිගටම වීඩියෝස් දානවා මම. එතකොට forex market analyze කරන්නේ කොහොමද කියලා මම උගන්වන්නම්. හැබැයි මම ඒ කියන්නේ ගොඩාක් ඇඩ්වාන්ස් විදිහට උගන්වන්නේ නැහැ. හේතුව තමයි හුඟක් අයට තේරෙන්නේ නැහැ මේක. සාමාන්‍යයෙන් ඒ කියන්නේ සරලව කියලා දුන්නාම තමයි මේක තේරෙන්නේ. ඉතින් මේවට පාවිච්චි කරන එක විවිධාකාර වචන තියෙනවා මේ වගේ. ඒවා ඕගොල්ලන්ට ඒ කියන්නේ ඕගොල්ලොම ඉස්සරහට ඉගෙනගෙන යද්දි ඕගොල්ලන්ට මේවා ඒ කියන්නේ මේ වගේ වචන පාවිච්චි කරන්න මොන වගේ තැන් වලටද කියලා ඕගොල්ලන්ට තේරෙයි. රයිට් අපි අද බලමු දැන් මේ මොකද්ද මම මේ ඕගොල්ලන්ට කියලා දෙන්න යන මෙතඩ් එක කියලා. මේක ඒ කියන්නේ දැන් මම මේක අප් ට්‍රෙන්ඩ් එකකදී පාවිච්චි කරලා පෙන්නනවා ඕගොල්ලන්ට. ඕගොල්ලන්ට පේනවා මෙතන මම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳගෙන තියෙනවා. මේ ට්‍රෙන්ඩ් ලයින් එක රයිට් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක දැන් මෙන්න මේ අප් ට්‍රෙන්ඩ් එකට මම ඇඳගෙන තියෙනවා. එතකොට මේකෙදි මේ ට්‍රෙන්ඩ් ලයින් එක සපෝට් එකක් විදිහට තමයි මෙතෙන්දී වැඩ කරලා තියෙන්නේ. මෙතෙන්දී මෙන්න මෙතන සහ මෙතන මේක සපෝට් ලෙවල් එකක් විදිහට සපෝට් ට්‍රෙන්ඩ් ලයින් එකක් විදිහට වැඩ කරනවා. ඕගොල්ලන්ට මේක සෝන් එකක් විදිහටත් ඇඳ ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මෙන්න මේ rotated rectangle කියන tool එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට මේක මේ ඇඳ ගන්න පුළුවන් සෝන් එකක් විදිහටත් ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඒකත් එහෙම නැත්නම් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ඒ කියන්නේ මේක ඇඳලා මේකේම ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ක්ලෝන් එකක් ගන්න. ක්ලෝන් එකක් කරන් මේ විදිහට සෝන් එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. ඉතින් අර විදිහට හදාගත්තොත් ලේසි. සාමාන්‍යයෙන් දැන් මේ අපි අර මෙන්න මේ විදිහට සෝන් අඳින්නේ මේකෙන්. අන්න ඒ විදිහට ඕගොල්ලන්ට ලස්සනට ඒක හදා ගන්න පුළුවන් මේ ටූල් එක පාවිච්චි කරලා. ඉතින් ওই පාවිච්චි කරන ටූල් එකමත් ඕගොල්ලෝ සාමාන්‍යයෙන් හැමදේම ඒ කියන කෙනෙක් මොකක් හරි උගන්වන කම්ම බලන්න ඉන්නේ නැතුව ඕගොල්ලන්ට පුළුවන් මේවා පොඩ්ඩක් එකින් එක ගිහිල්ලා දාලා බලලා මේකෙන් මොකද්ද වෙන්නේ මොකද්ද කරගන්න පුළුවන් කියලා ඕගොල්ලන්ටම අත්දැකීමක් ලබා ගන්න. සාමාන්‍යයෙන් තනියම එහෙම ඉගෙන ගන්න එක තමයි ගොඩාක්ම
ඕගොල්ලන්ට මතක හිටින්න දෙයක් කිව්වම ඒ කියන්නේ කෙනෙක් අර කෙනෙක්ගේ වීඩියෝ එකක් බලලා කරනවට වඩා එතකොට ඕගොල්ලන්ට ආයෙ ඒ කියන්නේ දැන් මගේ වීඩියෝ එකක් වුණත් බැලුවොත් එහෙම මේ ඒ කියන්නේ බලලා ඉගෙන ගන්නවට වඩා එකපාරක් බලලා ඒක ඔයගොල්ලෝ මතක තියාගෙන තනියම කරන්න බලන්න. ආයෙ වීඩියෝ එක බල වීඩියෝ එක පස්සට යව මොකද්ද කරේ කියලා තප්පරෙන් තප්පරයට බල මේවා කරනවට වඩා ඕගොල්ලන්ට ලේසි අර විදිහට කරන එක. ඉතින් ඒ වගේ තමයි බයිනරි එකට USD මිලදී ගන්න අවශ්‍ය නම් ඕගොල්ලන්ට අපෙන් USD මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට මිනිට් ට්‍රේඩින් බයිනරි වල ඉගෙන ගන්න අවශ්‍ය නම් මගේ කෝස් එකක් තියෙනවා රුපියල් 2500ක් වෙන්නේ ඒක. ඒ සඳහා සහභාගී වෙන්න පුළුවන්. ඒක වීඩියෝ කෝස් එකක් තියෙන්නේ. ඕගොල්ලන්ට සල්ලි දාපු සැනින් ඕගොල්ලන්ට මගේ link එක එනවා Google Drive link එකක්. ඕගොල්ලන්ට download කරගෙන බලන්නත් පුළුවන්, online බලන්නත් පුළුවන්. ඒ සඳහා විස්තර ලබා ගන්න ඕන නම් මගේ description එකේ තියෙන WhatsApp number එක හෝ phone number එකට call එකක් හෝ message එකක් දාන්න. ඒතකොට මම ඔයාලට ඒ අදාළ විස්තර දාන්නම්. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් call කරලා අහන්නත් පුළුවන් ඒ වීඩියෝ කෝස් එක ගත්ත අයට. එතකොට දැන් මේකේ පේනවා ඔයගලන්ට මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ ටච් වෙවි මේ විදිහට උඩට ගිහිලා තියෙනවා. දැන් මේකෙදි අපිට ස්ට්‍රෝං විදිහට අපයකට ට්‍රේඩ් එකක් දාගන්න පුළුවන් තැන් මේකේ ඇවිල්ලා තියෙන්නේ අවස්ථා 3යි. හරිද? අවස්ථා 3යි අපිට ඇවිල්ලා තියෙන්නේ ස්ට්‍රෝං විදිහට මේ බයි ට්‍රේඩ් එකක් දාගන්න පුළුවන්. හරිද? ඒ අවස්ථා 3 තමයි දැන් මේක ගන්න බෑ අපිට. හරිද? මේ අවස්ථාව ගන්න දැන් ඒ කියන්නේ මෙතනින් තමයි මේ අප් ට්‍රෙන්ඩ් එක ආරම්භ වෙලා තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මෙතන තමයි පළවෙනි අවස්ථාව. මේක තමයි දෙවෙනි එක. මේක තමයි තුන්වෙනි අවස්ථාව. ඒ වගේම මේක තමයි ටිකක් අනතුරුදායක. ඒ කියන්නේ රිස්ක් එක වැඩිම අවස්ථාව තමයි මෙන්න මේක. තුන්වෙනි අවස්ථාව. රිස්ක් එක වැඩි අවස්ථාව කියන්නේ හේතුව තමයි දැන් මේ මෙන්න මේ පළවෙනි ට්‍රේඩ් වලදී ඔයගලන්ට පේනවා මම මේ ටික ඩිලීට් කරන්නම්. මෙන්න මේ පළවෙනි ට්‍රේඩ් එක ගන්න කියපු මෙන්න මේ අවස්ථාවේදී ඕගලන්ට පේනවා මෙතන දැන් මෙතනින් අපි එන්ට්‍රි ගත්තාම මේ ට්‍රෙන්ඩ් ලයින් එකේට දැන් මෙතනදී මේක උඩට ගිහිල්ලා ආපහු ඇවිල්ලා ආයෙ මෙන්න මෙතින් ඇවිල්ලා ට්‍රෙන්ඩ් ලයින් එකේ වැදිලා තියෙනවා. ඊට පස්සේ ඒක බ්‍රේක් කරගෙන යන්න වාගේ ගිහිල්ලා නමුත් එතින් උඩට ගිහිලා තියෙන්නේ. එතකොට මේ උඩට එද්දී අපිට මේ හරියින් අපිට ට්‍රේඩ් එකට එන්න වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට ස්ටොප් ලොස් එක මේක තියාගන්න පුළුවන්. මෙන්න මෙතනින්. හරිද? මෙන්න මේ මීට කලින් ඇදිච්ච සිම් ලෝ එකේ මෙන්න මෙතනින් අපිට ඒ ප්‍රයිස් එක බලලා ඉවරලා අපිට ස්ටොප් ලොස් එක එතනින් තියාගන්න පුළුවන්. ඊට පස්සේ TP එක අපිට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මේ ස්ටොප් ලොස් එක වගේ 3 ගුණයක් ස්ටොප් ලොස් එක වගේ 3 ගුණයක් හෝ එහෙම නැත්නම් 5 ගුණයක් වගේ අපිට ස්ටොප් මේ TP එක දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් 3 ගුණයක් විතර දැම්මොත් එහෙම මෙන්න මේ හරින් අපිට ස්ටොප් ලොස් එක දාන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපි දාලා තියෙන ප්‍රයිස් එක අනුව මෙන්න මේ ඉස්සල්ලාම ඇවිල්ලා ආපහු හැරෙන තැනේදී හෝ නැත්නම් මේ දෙවෙනි පාර මෙන්න මෙතන බ්‍රේක් කරගෙන යනවා. අන්න එතනදී අපිට TP එක වැදිලා ඒ ට්‍රේඩ් එක අපිට ඒ කියන ප්‍රොෆිට් එකක් විදියට ක්ලෝස් කරගන්න පුළුවන්. ඊට අමතරව ඕගලන්ට පුළුවන් මම මීට කලිනුත් උගන්වලා තියෙනවා මේ වගේ තැනකදී ට්‍රේඩ් දෙකක් දාන්න කියලා. එකකට TP එකක් තියාගන්න මෙන්න මේ වගේ ඒ කියන්නේ අර ඒ කියන්නේ 1:3ක් වගේ අනුපාතකින් ඕගොල්ලෝ TP එක තියාගන්න. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් ඊට වඩා වැඩි 1:5ක් 1:10ක් වගේ එහෙම තියලා TP එකක් තියාගන්න. මොකද මේක ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ මාකට් එකේ අපි කොච්චර ඇනලයිස් කරත් ඉස්සරහට මොන විදියට ඒ කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකක් කියලා කීවට ඒක අප් ට්‍රෙන්ඩ් එක මොන විදියට අපේද කියන එක අපිට එහෙම හරියටම අර නිශ්චිත වශයෙන්ම කියන්න අමාරුයි. අන්න ඒ හින්දා තමයි අර විදියට TP දෙකක් තියාන ඒක එක ට්‍රේඩ් එකක් අපිට ලේ කරලා දාගත්තොත් ඒකින් ට්‍රේඩ් දෙකක් විදියට එතකොට අපිට ඒ අර ගන්න ප්‍රොෆිට් එක අපිට 3-4 ගුණයක් වැඩියෙන් ගන්න පුළුවන්. මොකද ට්‍රේඩ් අර එක ට්‍රේඩ් එකක් ක්ලෝස් වුණාට පස්සේ අපිට මෙතනින් එතකොට ලාභයක් ඇවිල්ලා තියෙන්නේ. මේ ට්‍රේඩ් එක දැන් මෙතනට ඇවිල්ලා ක්ලෝස් වෙද්දී ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ දාලා තියෙන ස්ටොප් ලොස් එක අපේ එන්ට්‍රි එකට අරන් එන්න. ඒ කියන්නේ බ්‍රේක් ඉවන් කරන්න. බ්‍රේක් ඉවන් කරාට පස්සේ එතකොට බයක් නැහැ මේ අර අපි ඊට පස්සේ රන් වෙන ට්‍රේඩ් එක ඕගලන්ට පුළුවන් එතකොට ආයි ස්ටොප් ලොස් එකේ වැදුනත් ඇවිල්ලා
ඕගොල්ලන්ට සත පහකවත් ලොස් එකක් වෙන්නේ නැහැ. හරිද? ඉතින් ඒකත් ඔය මතක් කරේ ට්‍රේඩ් කරද්දී ඒකත් ඕගොල්ලන්ට පුළුවන් පාවිච්චි කරන්න උපක්‍රමයක් විදියට. එතකොට ඕගොල්ලෝ එකකින් ගන්න ලාභය 3-4 ගුණයක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට පළවෙනි අවස්ථාවේදී මෙහෙම ට්‍රෙන්ඩ් ලයින් එක ටච් වෙලා මාකට් එක ඉහළ යන පළවෙනි අවස්ථාවේදී ඕගලන්ට එතෙන්දී ඔන්න රිස්ක් එක අඩුවෙන්ම ඕගලන්ට ට්‍රේඩ් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි අවස්ථාව තියෙනවා. කීයටවත් ඕගොල්ලෝ ට්‍රේඩ් එකක් දාන්න පාවිච්චි කරන්න එපා මෙන්න මේ වගේ තැන්. ඒ කියන්නේ මේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ ටච් වෙන්නේ නැති තැන් මේ තියෙන්නේ. මෙන්න මේ වගේ තැන් ට්‍රෙන්ඩ් ලයින් එකේ ටච් වෙන්නේ නැතුව අපව මාකට් එක හැල්ලා යන අවස්ථා තියෙනවා. ඒ වගේ තැන් කීයටවත් ඕගොල්ලෝ පාවිච්චි කරන්න එපා. ඒ වගේ තැන් පාවිච්චි කරොත් එහෙම ඕගොල්ලන්ට මම මේ උගන්වන ස්ට්‍රැටජි එක මේ මෙතඩ් එක පාවිච්චි කරන්න ඕගොල්ලන්ට හරියට කරන්න හම්බෙන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න ආය අවස්ථාවක් එනවා. මෙන්න මේ දෙවෙනි අවස්ථාව. මෙන්න මේ දෙවෙනි අවස්ථාවේදීත් ඕගොල්ලන්ට පුළුවන් අර ට්‍රේඩ් දැන් අපි අර දාලා තියෙන ට්‍රේඩ් එක, ඒ කියන්නේ බ්‍රේක් ඉවන් කරපු ට්‍රේඩ් එක රන් වෙද්දී ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ වෙලා ටච් වෙලා ආපහු අප් එකට යද්දී ආයෙත් ඕගොල්ලන්ට මෙන්න මෙතනින් ට්‍රේඩ් එකක් දාගන්න. මෙතනින් ට්‍රේඩ් එකක් දාගද්දී ඕගොල්ලන්ට පුළුවන් ස්ටොප් ලොස් එක විදියට සාමාන්‍යයෙන් දැන් මෙතෙන්දී ඕගොල්ලන්ට ස්ටොප් ලොස් එක විදියට ගන්න තැනක් ඕගොල්ලන්ට හොයාගන්න බැරි වෙයි. ඒ වගේ අවස්ථාවෙදී ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ දැන් මෙතනින් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මීට කලින් හැදිච්ච සාමාන්‍යයෙන් සිම් හයි එකක් තියෙනවා නම් සාමාන්‍ය ටිකක් ලොකු සිම් හයි එකක් මෙන්න මේ වගේ තැනක් තියෙනවා නම් මෙන්න මේ ලෙවල් එක ඕගොල්ලන්ට ගන්න පුළුවන් ස්ටොප් ලොස් එක විදියට. දැන් මේක අපිට ගන්න බෑනේ. මොකද මේකත් ඊට වඩා ඉහළින් තියෙන්නේ. ඒ හින්දා අපිට ඒක ගන්න බෑ. ඒ හින්දා මෙන්න මෙතන අපිට ගන්න පුළුවන් ස්ටොප් ලොස් එක විදියට. ඊට පස්සේ ඒක ස්ටොප් ලොස් එක විදියට අරන් ඉවරලා එතන ඒ ට්‍රේඩ් එක දාන්න පුළුවන්. හරිද? ඒ ට්‍රේඩ් එක දාද්දිත් අනිවාර්යයෙන්ම ට්‍රේඩ් දෙකක් දාන්න එකවර ඒ කියන්නේ එකම ප්‍රයිස් එකෙන් ට්‍රේඩ් දෙකක් දාන්න ස්ටොප් ලොස් එක අර විදියට තියලා ඒකෙදිත් ඒක ඕගලන්ට පුළුවන් මේ සාමාන්‍යයෙන් TP එක තියන්න 1:3 කියන අනුපාතයෙන් ඕගලන්ට TP එක තියාගන්න පුළුවන්. අනිත් ට්‍රේඩ් එක ඒක ඕගලන්ට 1:5 වගේ TP එකක් තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් TP එකක් තියන්න නැතුව ඒක රන් වෙන්න දෙන්නත් පුළුවන්. දැන් ඔන්න දෙවෙනි අවස්ථාවත් හරි. ඔන්න තුන්වෙනි අවස්ථාවේදී ඕගොල්ලෝ ට්‍රේඩ් එක දානකොට අනිවාර්යයෙන්ම ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේ අවස්ථාවේදී දැන් මෙතන තුන් පාරක් ට්‍රෙන්ඩ් ලයින් එකේ මාකට් එක ටච් වෙලා තියෙන හින්දා අනිවාර්යයෙන්ම ඊළඟ පාර බ්‍රේක් වෙන්න ගොඩාක් දුරට ඉඩ තියෙනවා. ඉතින් අන්නේ බ්‍රේක් වෙන්න ගොඩාක් දුරට ඉඩ තියෙන හින්දා ඕගලන්ට පුළුවන් ට්‍රේඩ් එක එක්කෝ එතෙන්දී ට්‍රේඩ් එකක් දාන්න නැතුව ඉන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනදී මේ ට්‍රේඩ් එක දාලා ඉවරලා දැන් මෙතනදිත් ඕගලන්ට බලා ගන්න තියෙන්නේ මේ ට්‍රේඩ් එක දාලා ස්ටොප් ලොස් එක තියන්නේ කොහෙන්ද කියලා ඕගලන්ට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. එතෙන්දී ඕගලන්ට කරන්න පුළුවන් මෙන්න මේ වගේ තියෙන මේ අප් ට්‍රෙන්ඩ් එක යන මාකට් එකේ මෙන්න මේ වගේ තැන. එහෙම නැත්නම් මෙන්න මෙතන. ඔන්න ඔය වගේ තැන් ටිකක් එකක් දෙයක් බලාගෙන හරියට ඒ වගේ ඒ ප්‍රයිස් එකම අරන් ඉවරලා ඕගලන්ට ස්ටොප් ලොස් එක විදියට තියාගන්න පුළුවන්. ඊට පස්සේ එතෙන්දිත් ඕගලන්ට පුළුවන් ට්‍රේඩ් දෙකක් රන් කරන්න. ට්‍රේඩ් දෙකක් රන් කරලා ඉවරලා මම අර ඉස්සෙල්ලත් කිව්වා මේකෙදිත් ආපහු ඒ කියන්නේ මෙන්න මේ වගේ ඇවිල්ලා ආපහු හැරෙද්දි ඕගලන්ට බ්‍රේක් ඉවන් කරන්න අර ඉතුරු වෙලා තියෙන ට්‍රේඩ් එක. මොකද දැන් අර 1:3ක් විදියට දාගත්ත ස්ටොප් ලොස් එකයි TP එකයි දාගත්ත එක ඕගොල්ලන්ට ඒ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් එක ආවට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඊළඟ ට්‍රේඩ් එක බ්‍රේක් ඉවන් කරලා තියාගන්න. එතකොට 7-5කවත් ලොස් එකක් වෙන්නේ නැහැ. රයිට්. එතකොට මෙන්න මේ විදිහට එනකොට අපි කොහොමද මේ හරි. දැන් ඔන්න මේ විදිහට තුන්වෙනි අවස්ථාවෙත් අපි ට්‍රේඩ් එක දාලා ඉවරලා ඒ ට්‍රේඩ් එකත් අර විදිහටම TP එක දාගන්නකොට ඔයගොල්ලෝ මතක තියාගන්න අනිවාර්යෙන්ම මෙන්න මේ මීට කලින් හැදිච්ච සිම් හයි එක තියෙනවා. මෙන්න මේ
හැදිච්ච SIM high එක තියෙනවා. මෙන්න මේ SIM high එක ගානට ඕගොල්ලෝ TP එක දාගන්න උත්සාහ කරන්න. මොකද මේක මෙතනින් එහාට යන්නත් ඉඩ තියෙනවා. යන්න ඒ යන එක මෙතනින් එහාට ගියොත් ඒ ප්‍රොෆිට් එක අපිට ගන්න තමයි අපි අනිත් ට්‍රේඩ් එක මේකදී ඒ කියන්නේ මම අර ඉස්සලා කිව්වා ලේ කරලා ට්‍රේඩ් දෙකක් දාන්න කියලා. එකවර ඒ දාලා තියෙන එකේ TP එකක් දාන්න නැතුව හරි එහෙම නැත්නම් TP එක අපි පොඩ්ඩක් ඊට වඩා ඈතින් තියලා අපි එකක් තියන්නේ එක ට්‍රේඩ් එකක් රන් කරන්නේ මෙන්න මෙතනින් එහාට මාකට් එක ගියොත් ඒ යන එකේ ලාභය අපිට ලබා ගන්න අවශ්‍ය හින්දා එතකොට අපිට අනිවාර්යෙන්ම ලාභයක් ලබා ගන්න ඕන හින්දා තමයි මෙන්න මේ වගේ අර ඒ කියන්නේ 1:3 වාගේ අනුපාතකින් අපිට TP එකක් තියාගන්න කියලා මං කීවේ. ඒක ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා හිතනවා මම. දැන් ඒ කියන්නේ වීඩියෝ එක ආරම්භ ඉඳන් මම ඒක ඕගොල්ලන්ට කීවා පැහැදිලිව උත්සාහ කරලා බලන්න මේ ක්‍රමේ. ඊට පස්සේ වෙන්න මේ විදිහට මාකට් එක දිගට වෙන්න මේ විදිහට ඇවිල්ලා කඩාන ඇවිල්ලා මෙන්න මේ වගේ එක කැන්ඩල් එකකින් මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරගෙන ඩවුන් වෙනවා නම් අනිවාර්යයෙන්ම මෙතනින් එහාට මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ ඩවුන් ට්‍රෙන්ඩ් එකකට අදාළ විදිහට ඕගොල්ලන්ට ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳ ගන්න. හැබැයි ඒ ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳ ගන්න නම් ඕගොල්ලන්ට ඊළඟට මාකට් එකේ ලෝව හයි එකක් ලෝව එකක් හැදිලා මෙන්න මේ වගේ අවස්ථාවක් ඇවිල්ලා ඒ කියන්නේ රීට්‍රේස්මන්ට් එකක් ඇවිල්ලා ආයෙත් පල්ලෙහාට මාකට් එක යනකම් බලාගෙන ඉන්න වෙනවා. රයිට් ඊටු ටික මම මේ මාකට් එකේම ඕගොල්ලන්ට කියලා දෙන්නම්. දැන් මේක මම දාලා තියෙන 1 hour chart එක ඊළඟ වීඩියෝ එකේදී සමහරට මම හෙට වීඩියෝ කරද්දි මේ මාකට් එකේ මෙතන ඊළඟ ලෝව හයි එක හැදිලා තියෙයි. එතකොට අපි එතනින් අපි බලමු ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා ඉවරලා අපි මේ හිතාන ඉන්න විදියට අපි මේ කියන්නේ මම මේ උගන්වපු මෙතඩ් එකේ විදියට මාකට් එකේ ඇවිද අපිට ට්‍රේඩ් කරන්න පුළුවන් විදිහේ ඒ විදියට ගියොත් කියලා. ඉතින් ওই ක්‍රමේ පාවිච්චි කරලා බලන්න මේක මේ පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න හැබැයි ඩිමෝ account වල ඕගොල්ලෝ ට්‍රේඩ් කරන්න බලන්න. මොකද මම මේව උගන්වන්නේ ඒ කියන්නේ forex මේ අර වෘත්තියක් විදියට forex කරන අයට නෙවෙයි. මොකද ඒ කට්ටිය මේ ට්‍රේඩ් කරන්න දන්න අය මගේ දැන් අපේ වීඩියෝස් බලන්නේ ට්‍රේඩ් කරන්න ඇත්තටම තේරෙන්නේ නැති අය එහෙම නැත්නම් අලුතෙන් එන අය එහෙම නැත්නම් ලොස් වෙලා ඉන්න අය. ඉතින් ඒ කට්ටිය වෙනුවෙන් මම මේ වීඩියෝ අරන් ඉන්නේ. ඔයාලා මේවා බලලා ඉවරලා රියල් account වල දාන්න එපා. රියල් account වලට දාන්න කලින් ඔයගොල්ලෝ මේවා ඩිමෝ account එකේ ඉස්සලා ප්‍රැක්ටිස් කරලා ඉන්න. අඩුම තරමේ මාසයක් දෙකක්වත් ප්‍රැක්ටිස් කරලා ඉන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තේරෙයි මොකද්ද මේක ඇත්තටම වෙන්නේ කියලා. ඊට පස්සේ ඒ දැනුමයි මම මේ උගන්වන දේවල් ඔක්කොම එකතු කරගෙන ඔයාලට පුළුවන් හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඉස්සරහට. ඊට පස්සේ පුළුවන් ඕගලන්ට රියල් account එකේ සල්ලි දාලා ට්‍රේඩ් කරන්න. ඉතින් උත්සාහ කරලා බලන්න මේක හුඟක් වැදගත් වෙයි. සාමාන්‍යයෙන් ට්‍රෙන්ඩ් ලයින් ගැන තේරෙන්නේ නැති අය ඉන්නවා නම් මේ වීඩියෝ එක බලලා උත්සාහ කරලා බලන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. බයිනරි වලට ස්කිල් වලට ඊට පස්සේ පර්ෆෙක්ට් මනි වලට එහෙම නැත්නම් Binance account වලට මේ හැම එකකටම ඩිපොසිට් කරගන්න විත්ඩ්‍රෝ කරගන්න අපේ හරහා පුළුවන්. විනාඩි 5ක් 10ක් වගේ ඇතුළත අපි ඕගලන්ට විත්ඩ්‍රෝ කරලා සහ ඩිපොසිට් කරලා දෙනවා. ඒ වගේම අද වෙනකන් එක්කෙනෙකුටවත් අපිට සල්ලි දාපු කෙනෙකුටවත් එහෙම නැත්නම් අපිට USD දාපු කෙනෙකුටවත් අපි USD දාන්න නැතුව ඉඳලවත් සල්ලි දාන්න නැතුව ඉඳලවත් නැහැ. ඕන තරම් අපිව මගේ වීඩියෝස් බලන්න. එතකොට ඕගලන්ට අපි ඒ බිස්නස් එක කොච්චර සාධාරණව අරගෙන යනවද කියලා ඕගලන්ට තේරෙයි. ඉතින් විශ්වාසවන්තව මේ දේවල් සිද්ධ කරගන්න ඕනේ නම් ඕගලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ෆෝන් නම්බර්ස් වලින් ඕගලන්ට කතා කරලා ඒ විස්තර ලබා ගන්න පුළුවන්. එහෙනම් ගිහිල්ලා යන සුබ දවසක් සියලුම දෙනාට. තවත් වීඩියෝ එකකින් හෙට හම්බෙමු.